ePUB කියන්නේ PDF, ebook වගේ file format එකක්. ඔබ ළඟ ඇති PDF file, Word file, text file, එහෙම නැත්නම් HTML file උනත් ePUB ආකාරයෙන් convert කරගන්න පුළුවන්. එහෙම convert කරපු ePUB ඒක ඔබේ smartphone, tablet, laptop, desktop computer එහෙම නැත්නම් ebook read එකකින් උනත් පහසුවෙන් පාවිච්චි කිරීමේ හැකියාව ඔබට තියෙනවා. මෙවැනි වූ ePUB ඔබේ අවශ්‍යතාවය පරිදි නිර්මාණය කර දීමට අප සූදානම්. වැඩි විස්තර සඳහා අප අමතන්න. JNIT Works.